අද මම ඔයාලට කියලා දෙන්නේ කොහොමද ගොඩක් ඉක්මනට ලේසියට ටයිම් ටේබල් එකක් හදන්නේ කියලා. ඉතින් මේකට ඕනි වෙනවා A4 කොලයක්, පෑන්, ඔය වගේම රූලක්, ප්ලැටිනම් හයිලයිට් මොනවා හරි තියනවා නම් පාවිච්චි කරන්න. ඒ වගේම කැල්කියුලේටර් එකකුත් ඔයාලට පුළුවන් නම් පාවිච්චි කරන්න. ඒ නැතත් ප්‍රශ්නයක් නැහැ. ඉතින් අපි හදලා බලමු කොහොමද මේ ටයිම් ටේබල් එක කියලා. ඉතින් ඔයාලා මුලින්ම කරන්න ඕනේ මේ A4 කොලේ අපි දවස් 7ක් සහ පැය 24 මේ විදිහට අපි ලකුණු කරගන්න ඕනේ මුලින්ම මේක අපි හදන්න කලින්. ඉතින් මුලින්ම ඔයාලා දවස් 7කට සහ වේලාව දාන්නත් එක තීරුවක් තියෙන විදිහට තීරු 8කට මේක බෙදා ගන්න. ඒ වගේම පැය 24ට තීරු 24කුත් දවස් අපි ලකුණු කරන නිසා ඒකටත් වෙනම තීරුවක් එක්ක ඔක්කොම තීරු 25ක් අපි පහලට මේ විදිහට ඇඳ ගන්න ඕනි. ඊට පස්සේ අපි කරන්න ඕනි වෙලාව ලකුණු කරන්න එක තීරුවක් තියලා ඉතුරු තීරු 7 දවස් 7 ලකුණු කරලා පහලට පැය 24 ලකුණු කරගන්න එක. මුල්ම තීරුවේ වෙලාව මාක් කරලා ඉතුරු තීරු 7 සතියේ දවස් 7 ලකුණු කරගන්න ඕනි. දැන් අපි වෙලාව ලකුණු කරගමු. මම මේකෙදි වෙලාව ලකුණු කරේ පැයෙන් පැයට. මුලින්ම උදේ 12 ඉඳලා 1 වෙනකන් 1 ඉඳලා 2 වෙනකන් අන්න ඒ විදිහට අපි මේ එක තීරුවක් එක පැයක් විදිහට ලකුණු කර ගන්නවා. මේ විදිහට අපිට පුළුවන් උදේ පැය 12 මුලින්ම ලකුණු කර ගන්න. උදේ පැය 12 ලකුණු කළ විදිහටම අපිට පුළුවන් ඉතුරු පැය 12ත් මේ විදිහටම ලකුණු කරගන්න. දැන් අපි කරන්න ඕනි අපි උදේ නැගිටින වෙලාව සහ අපි රැට නිදා ගන්න යන වෙලාව මේකේ ලකුණු කරන එක. උදාහරණයක් විදිහට ඔයා රෑ 10ට නිදාගෙන උදේ පාන්දර 5ට වගේ හැරෙන කෙනෙක් නම් අපි ඒ තීරු ටික මුලින්ම පාඩ කරලා ඉවත් කරගන්න ඕනේ. ඉතින් රෑ 10 තියෙන්නේ අර පහළ තීරු දෙකේ ඉඳලා අපි උඩ තීරුවේ 4 5 කියන ඒ තීරු ටිකට වෙනකන් ඒ ටික ඔක්කොම පාඩ කරලා ඉවත් කරගන්නවා. ඉතින් මේ විදිහට ඒ තීරු ටික අපි පාඩ කරලා ඉවත් කරගන්නවා. ඔයා ඉස්කෝලේ යන කෙනෙක් නම් සතිය දවස් 5 මේ වෙලාවට හැරෙනවා වෙන්න පුළුවන්. ඒක සෙනසුරාදා දවස් දෙකට වෙනස් වෙන්න පුළුවන්. අන්න එතකොට ඒ දවස්වල ඔයාලා හැරෙන වෙලාව නිදා ගන්න වෙලාව අනුව ඒ තීරු ටික පාඩ කරලා ඉවත් කරගන්න. ඒ වගේම ඔයා ඉස්කෝලේ යන වෙලාව, ක්ලාස් යනවා නම් ඒ යන වෙලාව, උදේ කෑම කන්න අන්නේ හැම දෙයකටම අදාළ පැය ගාන පාඩ කරලා ඉවත් කරගන්න ඕනි. ඒ වගේම සෙනසුරාදා ඉරිදා දවස් දෙකටත් ඒ විදිහටම ක්ලාස් යනවා නම් ඒ අදාළ ගෙදර ඉන්න වෙලාවට අදාළ වෙන විදිහට අදාළ තීරු පාඩ කරලා ඉවත් කරගන්න. දැන් අපි ඔක්කොම අමතර වැඩ කරන වෙලාවල් වලට අදාළ කොටු ටික පාඩ කරගෙන ඉවරයි. දැන් කරන්න තියෙන්නේ ඉතුරු වෙලා තියෙන කොටු ටික ගණන් කරන එක. ඒ කියන්නේ අපි එක කොටුවක් කියලා කියන්නේ එක පැයක්. ඉතින් මම හදපු ටයිම් ටේබල් එක විදිහට මට දැන් කොටු 52ක්, ඒ කියන්නේ මේ සතියේටම පැය 52ක් ඉතුරු වෙලා තියෙනවා. ඉතින් ඔයා O level කරන කෙනෙක් නම් මේ පැය 52 ඔයාට සබ්ජෙක්ට් 9ක් තියෙන නිසා 9න් බෙදලා එක සබ්ජෙක්ට් එකකට කොච්චර වෙලාවක් පාඩම් කරනවද කියලා හොයාගන්න පුළුවන්. එතකොට ඔයාට එක සබ්ජෙක්ට් එකකට පැය 5ක් වගේ පාඩම් කරන්න පුළුවන්. ඔයා A level කරන කෙනෙක් නම් ඔයාට කරන්න තියෙන මේ පැය 52 තුනෙන් බෙදලා ඔයා එක සබ්ජෙක්ට් එකකට කොච්චර වෙලාවක් පාඩම් කරන්න ඕනේද කියලා හොයාගන්න එක.
එතකොට ඔයාට එක සබ්ජෙක්ට් එකකට පැය 17ක් වගේ ප්‍රමාණයක් මේ සතිය ඇතුළත පාඩම් කරන්න ඉතුරු වෙලා තියෙනවා. ඉතින් මේ විදිහට ඔයාට සතිය ඇතුළත ඉතුරු වෙලා තියෙන කාලය ඔයා කරන සබ්ජෙක්ට් ගානෙන් බෙදලා එක සබ්ජෙක්ට් එකකට කොච්චර වෙලාවක් වැය කරන්න පුළුවන්ද කියලා හොයාගන්න මේ ක්‍රමෙන් පුළුවන්. මේ විදිහට බෙදලා බැලුවහම ඔයාලට හැම සබ්ජෙක්ට් එකකටම එක සමාන පැය ගාණක් තමයි බෙදිලා එන්නේ. ඒ වුණාට අපිට අමාරු සබ්ජෙක්ට් සහ ලේසි සබ්ජෙක්ට්ස් තියෙනවනේ. උදාහරණයක් විදිහට ඔයාට ගණිතය අමාරුයි නම් ඔයාට පුළුවන් සෞඛ්‍ය වගේ සබ්ජෙක්ට් එකකට අපි වෙන් කරලා තියෙන පැය 5න් ඒ සබ්ජෙක්ට් එක පැය 3ක් වගේ පාඩම් කරලා ඉතුරු පැය 2 ගණිතය පාඩම් කරන්න යොදා ගන්න. එතකොට පැය 7ක් වගේ කාලයක් සතියකට අපිට ගණිතය පාඩම් කරන්න යොදා ගන්න පුළුවන්. ඉතින් මේ ටයිම් ටේබල් එකෙන් ඔයාලට පුළුවන් ඔයාලගේ තියෙන අමතර වැඩත් එක්ක සතියට පාඩම් කරන්න පැය කීයක් ඉතුරු වෙලා තියෙනවද කියලා හරියටම දැනගන්න. ඒ වගේම දැන් ඔයාලට පුළුවන් අපි හදපු ටයිම් ටේබල් එකේ හිස් කොටු වලට අදාළ සබ්ජෙක්ට් ටික පුරව ගන්න. මේ තියෙන්නේ ඒ වගේ මම හදපු තවත් ටයිම් ටේබල් එකක්. ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එකෙන් ඔයාලට පුළුවන් මේ වගේ ටයිම් ටේබල් ඩවුන්ලෝඩ් කරගන්න. ඒ වගේම මම හිතනවා මේ ව්ලොග් එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා.